හරි. අයිබෝන් කියලා පිළිගන්නවා සයිබර් දෙවිල් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා හැම කෙනෙක්ටම. ඉතින් මම මේ වීඩියෝ එකට කලින් කතා කරා කොහොමද අපි Fiverr එකේ order එකක් ඒ කියන්නේ දැන් order එකක් ආවට පස්සේ අපි order එක සම්පූර්ණයෙන්ම කොහොමද completely යවන්නේ කියලා බයට. ඉතින් මම මේ වීඩියෝ එකදී කියන්නේ නැති ඒ බය හදිසියෙන් හරි අපි order එක complete කරොත් අපි කොහොමද ඊළඟට කරන්න තියෙන දේ මොකක්ද කියන එක ගැන මම ඊළඟට වීඩියෝ එකක් ගේනවා කියලා කිව්වා. හරි. එතකොට දැන්ට මම උදේ යපු ඉගෙන උදේ වීඩියෝ එක කරේ. ඉතින් දැන් පාය දෙකකට යන්න කලින් මට මේ order එක complete කරා. හොඳ බය කෙනෙක්. ඉතින් මම වැඩේ හොඳට කරා. ඒකත් එක්කම බය මගේ order එක complete කරලා තියෙනවා. ඉතින් මම දැන් කියලා දෙන්න යන්නේ කොහොමද ඒ complete කරගත්තු order එකට අපි ඊළඟට අපිට මොනවද කරන්න තියෙන්නේ සහ කොහොමද වැඩේ කරගන්න කියන එක ගැන අපි කතා කරමු. හරි. දැන් මම මේ ඉන්ටර්ෆේස් එකේ ඉන්නේ. මගේ dashboard එකේ ඉන්නේ. dashboard එකට පේනවා notification එකක් ඇවිල්ලා තියෙනවා. හරිද? දැන් මෙන්න මෙතනට මම යනවා notification වලට. මම order එක cancel කරලා තිබ්බා. අතන එකයි notification එකක් තිබ්බේ මේ හරි. දැන් order එක complete කරලා තියෙනවා. ඔයාලට මෙතන මගේ ඉස්සෙල්ලා වීඩියෝ එක බලනවා නම් මෙතන processing තිබුණේ. දැන් ඒක complete කරලා තියෙනවා. අපි කොහොමද ඊළඟ step එකට යන්නේ? ඔන්න step එකට යද්දී අපිට පුළුවන් rate your experience මේ වගේම interface එකක් අපේ බයටත් එන්න ඇති. ඒ බය මටත් review එකක් දාන්න ඇති. ඒ review එක බලන්න විදියක් නැහැ මෙතනදී. මොකද හේතුව අපේ review එකක් බයට දානකම් අපිට ඒ review එක බලන්න හම්බෙන්නේ නැහැ. අන්න ඒක තියෙන එක issue එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඒ customer ගෙන් ලැබිච්ච ඒ කියන්නේ යාගෙන් අපිට ලැබිච්ච ප්‍රතිචාරය මොන වගේද කියලා. ඒක මම 5 rate දෙනවා. මොකද මට හොඳම තත්ත්වයේ බය කෙනෙක් විදිහට තමයි මෙයා මට හම්බුනේ. ඉතින් හොඳ කස්ටමර් සර්විස් එකක් තිබ්බා. ඉතින් ඒකත් එක්ක තමයි තිබ්බේ. ඉතින් මතක් කරන්න ඕනි මේකෙදි මේ මම පොඩි දේවල් එකක් මතක් කරන්නම් මට වෙච්ච සිද්ධිත් එක්ක. ඒකත් මෙතනදී මතක් කරලා දෙන්නම්. මොකද මේ කෝස් එක ඇතුලේ ඔයාලා ඒව ඉගෙන ගන්න ඕන නිසා. එකක් තමයි ඔයාලා මේ බයලගේ username search කරලි වෙලා යාලට message දාන්න යනවා. ඒක කවදාත්ම කරන්න එපා. ඒක Fiverr එකේ තියෙන මොනවාද privacy policy වලට අඩංගු දෙයක් නෙමෙයි. ඒක issue එකක්. ඔක ගොඩක් කට්ටිය කරනවා. ඒක කරන්න එපා. ඒක කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ account එකට short එක හම්බ වෙනවා. ඉතින් ඒකත් හොඳට මතක තියාගෙන මේ වැඩේ කරන්න එපා. ඒ වගේම තමයි දැන් මගේ username එකත් search කරලා වෙලා මට message දානවා. මම හදිස්සියෙන් හරිවම message දාලා මට අහුනොත් මෙන්න මෙහෙම කෙනෙක් මේ ලංකාවේ කෙනෙක් මට message කරන්නේ කියලා මම අනිවාර්යයෙන්ම එයාගේ account එකට කරන්න ඕන ටික කරනවා. මොකද හේතුව මෙහෙම කෝස් එකක් විදිහට ගෙනාවේ ඔයාලා දේවල් ටිකක් ඉගෙන ගන්න ඕන නිසා. මේක සමහර කට්ටිය ආතල් එකට ගන්නවා පුළුවන්. ඉතින් අර ඒ වගේ මම අර live කෝස් එකක් අතරතුර මට එහෙම සිද්ධියක් වුණා. ඒකත් එක්ක මට එදා ඉතර මේකක් වුණ නැහැ. නමුත් අර එහෙම කරන්න එපා. මොකද account එක කියන්නේ මේ Fiverr account එකක් කියන්නේ මාර වටින account එකක්. ඒකදී ඔයාලා message දාලා යාලගේ rate pass වෙලා එහෙම කරන්න යන්න එපා. එහෙම කරන්නත් එපා. කොහොමත් එහෙම කරොත් account එකට කියන්නේ අපිට මෙතනින් සෑම් කරන්න පුළුවන්. එහෙම වගේ මොකක් හරි report එකක් ගහන්න පුළුවන්. මෙන්න මේ වගේ බය කෙනෙක් මේ අනවශ්‍ය දේවල් විදියට message කරනවා කියලා එහෙම request එකක් කරන්න පුළුවන් Fiverr එකත් එක්ක. ඉතින් එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. එහෙම කරන්න එපා. සහ බයර්ට message කරන්න එපා. account එකට හොඳ නැහැ. account එකට හොඳ නැහැ කියන්නේ account එකට ඔහොම username search කරලා වෙලා message කරා කියන්නකෝ message 10ක් අතර ඊට පස්සේ ඔයාලට Fiverr එකෙන් automatically account එක මේකක් යටනවා මේ ban trick එකක්. ඒ රික් එකත් එක්ක මේ ඔයාගේ account එක දිහා Fiverr එකෙන් බලාගෙන ඉන්නේ. මොන හරි හේතුවක් නිසා ඔයා මේ වගේ දෙයක් ආයෙත් දැම්මොත් ඔයාට සිද්ධ වෙනවා මේ කියන්නේ Fiverr එකෙන් account එක වාගේ බෑන් කරලා දානවා. ඒක තමයි වෙන්නේ. හරි. එතකොට මේ මගෙන් අහලා තියෙනවා මේ මගේ experience එක share කරගන්න කියලා. ඉතින් මම experience එක මම share කරගන්න මම ඉස්සෙල්ලත් මේ බයර්ට මේ බයත් එක්ක ගනුදෙනු කරලා තියෙනවා. මම යාත් එක දාපු message එකක් බලලා මට දැන් ටයිප් කරන්න ටයිම් එකක් නැහැ කියලා කියන්නේ ලොකු විස්තරයක් දාන්න ඕනේ යා ගැන. ඉතින් එහෙම දාන්න මට මේ බැහැ ඇත්තටම. මම ඒ නිසා මේ ඉස්සෙල්ලා මම දාපු මේ රික්වෙස්ට් එකක් තියෙනවා. මම ඒක Google Translate එකත් එක සර්ච් කරලා මට මොකද ඉංග්‍රීසි බෑ. අනේ එකම දේ ඉංග්‍රීසි බෑ මට එහෙම තවත් සේවය ලබා ගැනීම ගැන ඔබට බොහොම ස්තුතියි ෆීඩින් තොර හොඳම ආරම්භ කරනවා. නැවතවරක් ස්තුතියි. මෙච්චර දේවල් ඕනේ නැහැ. මේ විදිහට දාමු.
මම කොපි කරලා සහ මෙයාට තව දාපු තියෙනවා I recommend the buyer කියලා දාලා ඒක I recommend buyer කියලා මම body message එක ඔය දාලා ඊට මම කරන්නේ මේක කොපි කරා මගේ notification වලට ගියා මගේ order එකට ගියා ඊට පස්සේ එයා මට මෙතනනි මේකක් දාන්න කියලා තියෙනවා මම 5 rate එයාට දෙනවා ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන send කියන එකට click කරන්න විතරයි ඊට පස්සේදී අපේ 5 star review එක වැටෙනවා මේ විදියට tick එකකුත් එක්ක එතන 5 rate දීලා තියෙනවා එතකොට මම එයාට දාපු rate එක තියෙනවා එයා මට දීපු රේට් එකක් තියෙනවා. එයාගේ දෙවෙනි ප්‍රොජෙක්ට් එකේ තියෙන මේ වගේ ඔයාලට ප්‍රොජෙක්ට් ගන්න පුළුවන් එකම එක්කෙනාගෙන් හොඳට වැඩ කරොත්. මෙයා මට මේ දීපු දෙවෙනි ව්‍යාපෘතිය. හරිද? එතකොට මම එයාට සාධාරණ විදිහට වැඩේ කරලා දුන්නා. එයා සැටිස්ෆයි වෙන විදිහට. ඉතින් එයාගෙන් මට හොඳ රිවිව් එකක් ලැබුණා. ඉතින් ඕක තමයි තියෙන හොඳම දේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හොඳ රිවිව් එකක් දෙන්න. ඉතින් මම මෙතෙන්ට දාන්නම් thank you so much sir කියලා so much sir කියලා thank you so much ඉතින් මේ විදිහට ඉතින් මොනවාරි වැරද්දක් තියෙනවා නම් ඒක බලා ගන්නත් පුළුවන්. ඉතින් ওই විදිහට තමයි තියෙන්නේ. ඊට මම මේකට මේ රිප්ලයි එකක් විදිහට thank you so much sir කියලා දානවා. ඉතින් මේක රිප්ලයි එකක් විදිහට වැටුණා. දැන් මගේ ප්‍රොෆයිල් එකට මම ගිහින් පෙන්නන්න. දැන් අපිට ආපු දැන් $10ක එකක් තමයි මට මේ කරේ රෙඩ් දෙකක් තියෙනවා. එකම කෙනාගෙන් තමයි වැරලා තියෙන්නේ. ඉතින් මම එයාට හොඳට වැඩේ කරලා දුන්නා. හොඳටම මට වැඩේ වුණා. ඒක තමයි තියෙන හොඳම දේ. ඊට පස්සේ මම මේක යන්නේනවට ගිහින් පෙන්නන්න කොහොමද එයාගේ ඕඩර් එකට දාලා මට පේමන්ට් එක ලැබුණේ කියලා. මගේ පොඩ්ඩක් පේනිය ගැටලුවක් තියෙනවා. ඒකත් හදා ගන්න ඕනේ. දැන්ට මගේ net income එක තියෙනවා $32ක්. ඉතින් එකම කෙනාගෙන් earn කරගත්තු සල්ලි ටික තමයි තියෙන්නේ. මෙතන තියෙනවා නොවැම්බර් 11 වෙද්දි මේක ඔක්කොම ක්ලියර් වෙනවා කියලා තමයි මෙතන ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන්. මම මේ කස්ටමර් සර්විස් එකත් එක්ක හදා ගන්න ඕනේ. මොකද මගේ පේනී එකේ තිබිච්ච ගැටලුවකුත් එක්ක තමයි මේක ඇති උනේ. වෙරිෆිකේෂන් ප්‍රොසෙස් එකේ තියෙන ගැටලුව. ඒකත් එක්ක තමයි මේ උනේ. ඒ නිසා මට withdraw ගන්න බෑ මේ PayPal එකට. ඒකත් එක්ක මම මේක දැන් pending තියෙන්නේ. තව order එකක් complete වෙච්ච ගමන් මම දැන් ඊළඟට ඔයාලට ගේන්න තියෙන වීඩියෝ එක තමයි මේ කොහොමද මේක ඇතුලේ withdraw එකක් ගන්න කියලා. ඉතින් මම මේ $32ක් pending වෙලා තියෙන එකත් complete වුණාට පස්සේදී වැඩේ අපි ඊළඟ වීඩියෝ එක විදියට withdraw කරගන්න එක අපේ බැංකු account එකට ගන්න විදිය අපේ පේනී එකට ගන්න විදිය කතා කරමු. ඒක කොහොමත් ඒක process එක ටික දවසක් යනවා. පේනී එකට වැටුණාට පස්සේ ඒ process එක ගැන බලමු. මම මොකද ඉතින් ඉස්සරහට ගිහිල්ලා නැහැ. ඒකත් මම මේ වැඩ කරලා පුරුදු වෙලා තමයි මේ ඉගෙන ගත්තේ. ඉතින් මේක මේ ඔයාලට ඉච්චර අමාරු දෙයක් නෙවෙයි. අනිවාර්යයෙන්ම ගේමක් ගහන්න පුළුවන් පැත්තක්. ඉතින් අමාරු නෑ වැඩට සෙට් වෙන්න. ඉතින් ඔයාලා හැමගෙනාටම සුබ දවසක්.